අයබෝවන්, අපේ අම්මා YouTube channel එකට ඔබව ආදරයෙන් පිළිගන්නවා. මම තැමිලි වයින් හැදුවට පස්සේ කීප දෙනෙක් මගෙන් අහලා තිබුණා ලොවි වයින් හදන හැටි පෙන්වන්න කියලා. ඔන්න අද මම ඒ අයට ලොවි වයින් හදන හැටි කියලා දෙනවා. මම මෙතන හොඳට ඉදුණු ලොවි කිඩි 40ක් අරන් තියෙනවා. එබෙන් නැති ලොවි ගන්න එපා. හැම ලොවි කිඩියක්ම ඇඟිල්ලෙන් තද කරලා පොඩි කරලා ටැප් එකට අල්ලලා හොඳට හෝද ගන්න ඕනේ. බලන්න ලොවි ගස් තියෙන අයගේ ගෙවල් වල මිදුලේ ලොවි ගහයට කොච්චර ලොවි හැලිලා තියෙනවද කියලා. නිකමටවත් හිතුවද ලොවි වලින් වයින් හදන්න ඕනේ කියලා. මම ඉස්සෙල්ලා ලොවි ගෙඩි අතින් පොඩි කරානේ. ඊට පස්සේ ටැප් එකට අල්ලලා හොඳට හෝදලා මිරිකලා අරගන්නවා. එක එක ලොවි ගෙඩි මේ වගේ ඇරලා බලන්න ඕනේ පණුවෝ ඉන්නවද කියලා. දැන් ඊළඟට මම කරදමුංගුවට 10යි කුරුඳු පොතු ග්‍රෑම් 5කුයි මේ විදියට දාගන්නවා. ඊළඟට මම ලොවි ගෙඩි ටිකක් බෝතලෙට දාගන්නවා. ඊළඟට මම වතුර කෝප්ප 4ක් දාගන්නවා. ඒ කියන්නේ වතුර ලීටරයක්. ඊළඟට ඊස්ට් තේ ඇඳි භාගයක් දාගන්නවා. ඊස්ට් එක ගන්නකොට අලුත් ඒවද කියලා දිනේ බලලා ගන්න. එහෙම සැකයක් තියෙනවා නම් ඊස්ට් එක පුංචි කෝප්පයකට දාලා ආයේ සීනි තේ ඇඳි භාගෙකුත් දාලා හොඳටම නිමිච්ච චුක්කක් විතර රසනේ තියෙන වතුර ටිකක් දාලා පිපුණට පස්සේ දාගන්න. දැන් මම සීනි කෝප්ප භාග දෙකක් දාගන්නවා. ඒ කියන්නේ කෝප්පයක්. මේ වෙලාවේ පොඩ්ඩක් සීනි රස කොහොමද කියලා බලන්න. සීනි රස මදි නම් තව ටිකක් සීනි දාගන්න. දැන් අපේ ලොවි බෝතලේ හොල්ලන්නේ නැතුව පැත්තකින් අරන් තියන්න. දැන් මම මේ පෙන්නන්නේ දවස් 4කට පස්සේ. දැන් මේ බලන්න වතුර එකේ බුබුලු දාන හැටි පේනව නේද? හොඳට බලන්න. මේ වගේ දවස ගානේ එකම වෙලාවට පියන ඇරලා ලී හැන්දකින් කලවම් කරලා ආයේ වහන්න. මේ වගේ දවස් 5ක් විතර පියන ඇරලා හැමදාම එකම වෙලාවට ලී හැන්දකින් කලවම් කරන්න. කලවම් කරලා වහලා තියන්න. ඊළඟට වතුර ගෑස් එක යන එක අර බුබුලු දාන්නේ අන්න එක නතර වුණාට පස්සේ කලවම් කරන්න ඕනේ නැහැ. දැන් මේ දවස් 10කට පස්සේ බුබුලු දාන එක නැවතිලා. දැන් ඊළඟට මම මේ ලොවි එක බෝතලයකට පෙරා ගන්නයි යන්නේ. ඊට ඉස්සෙල්ලා කැරමල් එක හදා ගන්නවා. මේ පෙන්නන්නේ තැඹිලි වයින් හදපු වීඩියෝ එකේ කැරමල් එක හදපු හැටි. ලොවි වයින් එක වතුර ලීටරයකින්නේ හදන්නේ. ඒ නිසා සීනි ග්‍රෑම් 75ක් දැමම ඇති. එතන තියෙන රතු සීනි සුදු සීනි වලිනුත් හදන්න පුළුවන්. ලිප අඩු ගින්දරේ තියාගන්න ඕනේ. සීනි ටික තෙමිච්ච පාට මෙන්න මේ වගේ එනකන් හැඳ දාන්න එපා. තවමත් ලිප අඩු ගින්දරේ තියෙන්න ඕනේ. ඔන්න මම දැන් හැඳ දාලා හිමිහිට වටේ ගෑවෙන්නේ නැති වෙන්න මැද ඉඳලා කලවම් කරනවා. යන්නකෝ කැරමල් කරනකොට හැඳ සීනි ගාගෙන සාස්පාන වටේ සීනි ගාගෙන එහෙම කරන්න වෙන්නේ නැහැ. මේ විදියට දිය කරාම දැන් සීනි ටික හොඳටම දිය වුණා. ඊළඟට නටන උණු වතුර කෝප්ප කාලක් දාගන්නවා. දැන් නටන උණු වතුර දැම්මහම ඉක්මනට කැරමල් එක දිය වෙනවා. දැන් වතුර දාලා විනාඩියක් විතර යනකම් හැඳි ගන්නවා. එතකොට උකු ගතිය ගිහිල්ලා දිය වෙනවා. දිය වෙච්ච හැටිය ලිප ඕෆ් කරන්න ඕනේ. මේ පෙරාගන්නේ ලොවි වයින් එකට හදපු කැරමල් එකයි. දැන් මෙතන සීනි කැරමල් කූප භාගයක් තියෙනවා. එක බෝතලයකට මේ කැරමල් එකෙන් භාගයයි ගන්නේ. දැන් පේනව නිදාගත්තු ප්‍රමාණය. දැන් මේ වගේ පුංචි පුනීලියක් ඕනේ. ඒකට පුංචි මස්ලින් ක්ලෝත් එකක් දාලා පෙරන්න ලෑස්ති කරගන්නවා. දැන් මෙතන තියෙනවා ලෙවල් බටයක්. ඒකේ එක කොනක් පුනීලියට තියලා අනෙක් කොන වයින් බෝතලේ ඇතුළට දාන්න ඕනේ. හැබැයි මේ වයින් බෝතලේ උඩකින් තියෙන්න ඕනේ. මෙතන තියෙනවා සිලින්ජර් එකක්. සිලින්ජර්ස් ෆාමසි වලින් ගන්න පුළුවන්. ඊළඟට බටේ එක කොනක් සිලින්ජර් එකට මේ වගේ සම්බන්ධ කරලා පිටිපස්සට ඇද්දම වාතිත් එක්කම වයින් ටික එන්න පටන් ගන්නවා. දැන් මම බෝතලේ උස තැනකින් තියනවා. මිසරේ නම් මම ලේසි නිසා මේ වගේ උස රැක් එකක් ගත්තා.
දැන් මම බටේ එක කොනක් බෝතලේ ඇතුළටම දානවා. අඩියටම ගාවන්නේ, අඩියටම ගෑවුවොත් එහෙම අඩියේ තියෙන රොඩු සේරම එන්න පුළුවන්. දැන් මං ඊළඟ කොන අදින්නයි යන්නේ. ඔන්න ඇද්දා. ඔන්න වතුර එන්න පටන් ගන්නවා. දැක්ක නේද ලස්සනට වතුර ටික එන හැටි? දැන් ඊළඟට බෝතලේ කට ගන්නට පොඩ්ඩක් අඩු වෙනකම් මම පුරව ගන්නවා. බලන්න අර කැරමල් ටික අඩියේ තියෙන හැටි. තව ඩිංගකින් මම බෝතලේ වහලා කැරමලුයි වයිනුයි එකට කලවම් කරන්න හොඳට හොල්ලනවා. මේ බලන්න, මේ පැත්තේ ඉස්සුවම අනිත් පැත්තෙන් නවතිනවා. දැන් මම බෝතලේ හොඳට තද වෙන්න වහලා කැරමල් එකයි වයින් එකයි කලවම් වෙන්න හොඳට හොල්ලනවා. දැන් ඊළඟට කැරමල් එකයි වයින් එකයි හොඳට කලවම් වුණා. දැන් බෝතලේ ඉතුරු ටිකට තව වයින් ටිකක් දාගන්නවා. මම කලින් කටටම පෙරෙව්වේ නැත්තේ හොල්ලන්න බැරි වෙන හින්දා. දැන් මේ වයින් එක දවස් 21ක් තිබ්බට පස්සේ පාවිච්චියට ගන්න. ඊට පස්සේ නම් ගෙදර ගහයට ලුවි කුණු වෙලා යන එකක් නැහැ නේද? මේ කෑම රස කරගන්න එක එක කෘතිම රසකාරක දාන්න නැතුව මේ වගේ ගෙදර හදන වයින් වලින් කෑම රස කරගන්න පුළුවන්. ඉදිරියේදී මම ඔයාලට ඒවා කියලා දෙන්නම්කෝ. මේ වීඩියෝ එකෙන් ඔයාලට යම් දැනුමක් ප්‍රයෝජනයක් ලැබුණා නම් ලයික් එකක් දාලා යාළුවොත් එක්ක ෂෙයා කරන්න. දැනුම සමග මෙවැනි තවත් වටිනා වීඩියෝ නරඹන්න අපේ අම්මා චැනල් එකට සබ්ස්ක්‍රයිබ් වෙලා ඒ ළඟ තියෙන පුංචි සීනුව ප්‍රෙස් කරන්න. මේ වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාලා යාළුවොත් එක්ක ෂෙයා කරන්න. බොහෝම ස්තුතියි.